කොහොමද ඉතින් අදත් අපේ ගීත් කැල ඔක්කොම අයබෝන් කියලා පිළිගන්නවා මාස්ටර් ටෙක් වෙතින් ගෙන්න තවත් එක ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ කොහොමද ශෝමිලාගේ MIUI 12 version එකත් එන මේ super wallpaper එක අපේ device එකට දාගන්න කියලා. ඉතින් ඔයාලා දන්නවා ශෝමිලාගේ MIUI 12 version එකත් එන මේ super wallpaper එක එයාලගේ flagship level එකේ phones වලට විතරයි මේ වෙනකොටත් ලබා දීලා තියෙන්නේ. ඉතින් අපි බලමු අපේ mid range එකේ phone එකකට කොහොමද මේ super wallpaper එක දාගන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතිව අපි යමු වීඩියෝ එකට. ඉතින් මම පල්ලෙහාට description එකේ දාලා තියෙනවා link 3ක්. මේ links 3 click කරලා ඔයාලා මේ super wallpaper තුනම download කරගන්න ඕන. ඉතින් මම මෙන්න මේ විදිහට මේ link තුන press කරලා මේ විදිහට super wallpaper එක download කරගන්නවා. මේක ඩවුන්ලෝඩ් වෙලා ඉවරනාට පස්සේ ඔයාලා මේක මේ තුනම ඉන්ස්ටෝල් කරන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මේක ක්ලික් කරලා ඉන්ස්ටෝල් කරනවා. ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඔයාලා තියනවා තව චූටි වැඩක් කරන්න. ඒ තමයි ඔයාලා යන්න ඕන දැන් Play Store එකට. Play Store එකට ගිහිල්ලා ඔයාලා උඩින් search කරන්න quick shortcut maker කියලා search කරන්න. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට පොඩි app එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මේක download කරගන්න. download කරගත්තට පස්සේ ඒක open කරගන්න. open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලා මේක මේ පල්ලෙහාටම යන්න. පල්ලෙහාටම ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් wallpaper කියලා එකක් තියෙනවා. මෙන්න මේක. ඉතින් අපි මෙන්න මේක මේ විදිහට open කරගන්නවා. මේක open කරගත්තට පස්සේ පල්ලෙහාට පොඩි list එකක් වගේ එනවා. ඉතින් ඔයාලා මේකෙන් දෙන්න ඕන මෙන්න මේක. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මෙතනින් උඩම තියෙන try කියලා අපි මේ try කියන එක දෙන්න ඕන. ඒක දුන්නට පස්සේ ඔන්න අපිට පේනවා දැන් අපේ super wallpaper දෙකක් අපි install කරා. ඒ install කරපු දෙකම මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි මුලින්ම මේ පළවෙනි එක install කරලා බලමු. ඉතින් මම ඒක උඩින් මුලින්ම මේ විදිහට click කරනවා. click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ උඩින් select location කියලා තියෙනවා. ඒකට අනුව ඔයාට මේ ලොකේෂන් එක කොතෙන්ටද සෙට් වෙන්න ඕන කියලා අපිට සිලෙක්ට් කරන්න ආගේ මෙතනින්ම. ඉතින් මම මෙන්න මේ විදිහට දෙවෙනි එක දෙනවා. දෙවෙනි එක දීලා යටින් apply තියෙනවා. මම apply දෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ super wallpaper එක මේකට අපේ phone එකට install වෙලා ඉවරයි. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි අපේ wallpaper එක වැඩ කරන්නේ. අපි screen lock කරලා බලමු. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ wallpaper එක වැඩ කරන්නේ. ඉතින් අපි අනෙක් wallpaper එකත් install කරලා බලමු. දැන් මම මේ විදිහට යනවා අනිත් එකට. ඒකට ගිහිල්ලා අර කලින් කරපු ටික ඒ විදිහටම කරනවා. මෙතනින් ලොකේෂන් එක සිලෙක්ට් කරනවා. කැමති ලොකේෂන් එකක් අපිට දාන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට යටින් ඇප්ලයි කරනවා. ඉතින් ඔයාලා දැන් බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ super wallpaper එක අපේ ෆෝන් එකට ආව විදිය. ඉතින් අපි ස්ක්‍රීන් එක ලොක් කරලා බලමු.
ඉතින් ඔන්න ඔය විදිහට තමයි සුපර් වෝල්පේපර් එක අපේ ඩිවයිස් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් try කරලා බලන්න ඔයාලගේ ඕනම ඩිවයිස් එකකින් ඕනම ඩිවයිස් එකකට මේක සපෝට් කරනවා කියලා මම හිතනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මේ වීඩියෝ එක බලන්න කලින් තව නම් අනිවාර්යෙන් වීඩියෝ එකට කලින් තියෙන රටපාත subscribe button එක අනිවාර්යෙන් අපේ වීඩියෝ එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඊළඟ සිංහල geek show එකෙන් අලුත් දේවල් ගොඩක් කරා ඉක්මනට හම්බෙමු.